හෙලෝ යාළුවනේ, මේ මගේ අද සත්තු ටික පොඩ්ඩක් නිදීගෙන ඉන්නවා. පොඩ්ඩක් වැස්සක් වගේ යනවා මේ පැත්තට. ඒක හින්දා මේ අර දිගටම ඉන්නවා. ඉතින් මේ ඔන්න මේ ආකාරයට තමයි මං බිත්තර පෙට්ටි ගහලා තියෙන්නේ මේ. මෙන්න ඔය ආකාරයට මෙන්න මේ පැත්තේ තියෙන සෙට් එකක් මේ වෙනවනේ. නිදියගෙන ඉන්නවා. හරි නිදහසේ ඉන්න පුළුවන් විදිහට තමයි මේක මං ගහලා තියෙන්නේ. මේ එයාලට මේ කිසිම අපහසුතාවයක් නොවන විදිහට මෙන්න මේ විදිහට තමයි මං මේක ගහලා තියෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි ඉතින් මං කූඩුව නිර්මාණය කරේ. මොකද එයාලට නිදහසේ ඉන්න ඕන හින්දා. ඒ යාළුවනේ මේ දෙයක් කියන්න ඕනේ. මෙයාලට මෙන්න මේ උසටවත් අර උඩට වෙලා ඉන්න පුළුවන් විදිහට කොට දාලා එහෙම හදන්න ඕනේ. මේ ඉතින් මං ගහලා තියෙනවා මෙන්න මේ වගේ පඩි පොළක්. ඉතින් ඕම් පඩිය. එතකොට ඒකේ තමයි එයාලා ගොඩක් ඉන්න කැමති. ඉතින් මේ අද නම් මොකොත් වැඩ කරේ නෑ. අද පොඩි වැස්සක් යන හින්දා. එන්න ඔක හින්දා තමයි පොඩි වීඩියෝ කෑල්ලක් ගෙන්න හිතුවේ. ඉතින් ඔය ඉන්නවා නිදහසේ නිදියගෙන ඉන්නවා මේ. මේ දවසේ මෙන්න සුද්දි ඉන්නවා. මේ සුද්දි. සුද්දිට අද ඇතුළට වෙලා ඉන්නවා මේ. සුද්දි. ඒ ඉන්නේ. සුද්දි. යාළුවනේ ඔයාලා දන්නවද මේ නෙල්කන් හට් ඔයාලා දන්නවනේ. නෙල්කන් හට් කියන්නේ මෙන්න මෙයාලට මේ තියෙන. එයාලගේ මේ ඔළුවේ පාණ්ඩි නෑ. මේ තියෙන්නේ එයාලා. එතකොට ආය ඉන්නවා යාළුවනේ මේ ඉන්නේ වලිකාරයා. මේක තමයි මෙයා තමයි අර අපේ බට්ටගේ පිටිපස්සෙන් ගිහිලා කොටන්නේ.